කොහොමද ඔයාලට මේ Malitha BY YouTube channel එක. ඉතින් ඔයාලා channel එකට අලුත් නම් අනිවාර්යෙන් පල්ලෙන් subscribe කරන්න. මොකද මම හැම සතියකම මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලොත් දැනුම් බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම Facebook, Twitter, Instagram මේ ඕනම platform එකක Malitha BY කියලා search කරන්න, like කරන්න, follow කරන්න. අපි බලමු UPS එක බැටරි එක ප්‍රොබ්ලම් එකක් තියෙනවද? එහෙම තියෙනවා නම් අපි කොහොමද බැටරි එක හරියට replace කරගන්නේ කියලා. මම අද ගෙනල්ලා තිනවා UPS එක ටික කාලයක් පාවිච්චි කරපු UPS එකක්. මේක ඇත්තටම ගොඩක් වෙලාවට බැටරි පවර් එක අල්ලලා හිටින්නෙත් නෑ. ඒ වගේම සමහර වෙලාවට කරන්ට් එක ගියාම UPS එකත් ඔෆ් වෙලා යනවා. ඉතින් ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා කියන්නේ ඔයාලට අනිවාර්යෙන් UPS එකේ බැටරි මාරු කරන්න වෙනවා. ඉතින් ඒ වගේ දෙයකදී කියන්නේ කරන්ට් එක ගිය වෙලාවකට ලොකු වෙලාවක UPS එක රැඳෙන්නේ නැත්නම් එහෙම නැත්නම් UPS එක කරන්ට් එක යන්නත් කලින් ඔෆ් වෙනවා නම් එහෙම නැත්නම් UPS එක ඕන් වෙන්නෙම නැත්නම් ඕගොල්ලොන්ට දැනගන්න පුළුවන් UPS එකේ මොනවා හරි ට්‍රබල් එකක් තියෙනවා කියලා. ඒ කියන්නේ UPS බැටරි එකේ ට්‍රබල් එක. ඉතින් මේ වගේ වෙලාවකදී අපිට පුළුවන් මේක මාරු කරන්න බැටරි එක. මොකද මේ වගේ UPS මේක 650 UPS එක. ඉතින් මේ වගේ UPS එකක් ඔයා කඩෙන් වෙනම අලුතෙන්ම ගන්නවා නම් ඕගොල්ලන්ට 5000ක වගේ මුදලක් යනවා. හැබැයි ඕගොල්ලන්ට මෙන්න මේ වගේ UPS බැටරි එකක් ගන්න පුළුවන් රුපියල් 2350ක වගේ මුදලකට මාස 6ක වගකීම් කාලයක් එක්ක. ඉතින් ඕගොල්ලන්ට UPS එකකට යන්න උවමනාවක් නැහැ. මේ වගේ බැටරි එකක් මාරු කරලා ඕගොල්ලෝගේ ප්‍රශ්නේ විසඳගන්න පුළුවන්. ඒ වගේම තමයි ඕගොල්ලෝ දන්නේ නැත්නම් ඕගොල්ලන්ගේ කම්පියුටර් එකට හරියටම ගැලපෙන UPS එක තෝරගන්නේ කොහොමද? ඒ කියන්නේ මොනවද මේ 650 VA මොනවද 1000 VA 1200 VA කියන්නේ මොකක්ද කියලා හරියට දන්නේ නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා notification bell එක on කරලා තියන්න. මොකද මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා කොහොමද අපි UPS එක තෝරගන්නේ සහ අපේ කම්පියුටර් එකට ගැලපෙනම UPS එක මොකක්ද කියලා හොයාගන්න විදිහක් ගැන මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වැඩේට අපිට මහ ලොකු උපකරණ අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ වගේ මල්ලි ස්ක්‍රූප් නීනා විතරයි අවශ්‍ය වෙන්නේ. මේ වගේ මොනවා හරි දෙයකට ඕනේ වුණොත් අපිට ටෙස්ටර් එකක් හරි එහෙම නැත්නම් ෆ්ලැට් ස්ක්‍රූප් නීනුව තියාගන්න පුළුවන්. මම මෙතන මගේ මල්ටිමීටර් එක පාවිච්චි කරලා තිනවා. ඔයගොල්ලන්ට පෙන්නන්න මේ බැටරි දෙකේ තත්ත්වය කොහොමද කියලා අලුත් එකයි සහ පරණ එකේ තත්ත්වය බලන්න. ඉතින් අපි වැඩේ පටන් ගමු. මේක UPS එක අපිට බලුවාම මේ පැත්තෙන් පේන කිසිම ස්ක්‍රූ ඩ්‍රයිවර් මේ ස්ක්‍රූප් එනයක් අපිට හොයාගන්න හම්බෙන්නේ නැහැ. ඒකට අපිට UPS එක මේ විදිහට අනිත් පැත්ත හරවන්න ඕනේ. මේ වගේ මෙන්න මේ එන හතර තියෙනවා. සමහර UPS වල මීටර ඩයන තියෙන්න පුළුවන්. ඉතින් මම මේ එන හතර දැන් ගලව ගන්නවා. මේ වගේ එන ගලවගද්දී ඔයගොල්ලෝ මතක ඇතුව මේ විදිහට මැග්නට් එකක් තියෙන ස්ක්‍රූප් නීනා පාවිච්චි කරනකොට ලේසි ඇනේ ස්ක්‍රූප් නීනත් එක්කම එළියට එනවා. නැත්නම් එහෙම ඔයගොල්ලන්ට කරදර වෙන්න වෙනවා මේ ස්ක්‍රූප් නීනා එළියට ගන්න. ඔයගොල්ලන්ට පේනවද දන්නේ මේ හරිය නිකන් වතුර වගේ පොඩි පාරක් තියෙනවා. මෙතන මම හිතන විදිහට මේ බැටරි එකේ ඇසිඩ් ලීක් එකක් තියෙනවා. ඒ වගේ වෙලාවකදී රෙදි කැල්ලක් හෝ මොනවා හරි ආරක්ෂක උපකරණයක් පාවිච්චි කරන මොකද මේ ඇසිඩ් අපිට එච්චර හොඳ නැහැ. රයිට් මම දැන් එන හතර ගලව ගත්තා. ඊට පස්සේ අපි දැන් මේක මේ විදිහටම අනිත් පැත්ත හරව ගන්න ඕනේ හරි පැත්තට. හරවගෙන ඉවර වෙලා අපි හැමීට මේක උස්සලා බලමු. මේ විදිහට උඩ පාර්ට් එක එළියට එනවා. ගොඩාක් උස්සන්න යන්න එපා. මොකද මේ වල හැමතැනම වයර් සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් මේ වයර් පැටලුණා කැඩලා යන්න ඉඩ තියෙනවා. ඒකින්ද ලොකු බලයක් යොදලා උස්සන්න හදන්න එපා. සාමාන්‍ය විදිහට උස්ස ගන්න. right මේ විදිහට බ්‍රැකට් එකක් තියෙනවා මේකේ බැටරි එකට සම්බන්ධ වෙන බ්‍රැකට් එකක්. ඒ බ්‍රැකට් එකත් ගලවුවා. ඔයාලට පේනවා මේ බැටරි එකේ දැන් අපිට වතුර වගේ හැමතැනම පේන්න තියෙනවා. දැන් ළඟට ආපු ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ තැන් වල මෙතන ඔක්සයිඩ් බැඳලා තියෙනවා. මේ දේවල් අතින් අල්ලන්න වැඩි යන්න එපා. මොකද මේ ඇසිඩ් එක අපේ හැමට එච්චර හොඳ නැහැ. ඉතින් මේ තැන් වල ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට ඇසිඩ් එළියට අවිලා තියෙනවා. ඒ වගේම මේ කවර් එක වටේටම ඇසිඩ් එළියට අවිලා තියෙනවා. ඉතින් මේ බැටරි එක ඇත්තටම කියන්නේ හොඳටම සවුත් වෙලා තියෙන්නේ. මේ බැටරි එක ආයේ කිසිම දෙයක් කරලා ආයේ පාවිච්චි කරන්න උත්සාහ කරන්නවත් එපා. මේ බැටරි එක සෙල්ස් සවුත් වෙලා ඉවරයි. ඒ වගේම තමයි දැන් මෙතන ඇසිඩ් එළියට අවිලා මේ වයර් ටික සවුත් වෙලා තියෙනවා. වයර් වලට ඩැමේජ් එකක් පොඩි ඩැමේජ් එකක් තියෙනවා. ඊට අමතරව ඒ ටික අපිට සුද්ධ කරගන්න පුළුවන් ගැටලුවක් නැහැ. හරි අපි බලමු කොහොමද අපි දැන් මේ ටික ගලව ගන්න කියලා. මම මෙතනදී ඊට පස්සේ අඬුවක් පාවිච්චි කරන්න හිතුවා. මොකද මෙතන තියෙන ඔක්සයිඩ් එක අතින් අල්ලන එක එච්චර සුදුසු නැති හින්දා. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ මේ බැටරි එකේ ධන ලයින් එක ගලව ගන්න ඕනේ.
මේ විදිහට අරගෙන ඒක පැත්තකට කරලා තියන්න. ඊට පස්සේ මේකේ රින ලයින් එකත් ඒ විදිහම ගලව ගන්න. මෙතන තත්ත්වය ටිකක් භයානක තත්ත්වයක් තියෙන්නේ. ඒකින්ද මට මෙතන පාවිච්චි කරන්න සිද්ධ වෙනවා WD-40 කියන මේ ලික්විඩ් එක. මේක ඇත්තට ස්ප්‍රේ එකක්. මේකේ මලකඩ බැඳීම් මේ වගේ දේවල් ලේසියෙන් සුද්ධ කරගන්න තමයි මේ ලික්විඩ් එක පාවිච්චි කරන්නේ. ඒ වගේම තව අඬුකුත් පාවිච්චි කරනවා. මෙතන මේ තියෙන තත්ත්වය එච්චර හොඳ නැති නිසා. මේ විදිහට ගලවගත්තා මෙතන බාන්න පුළුවන් ඕගොල්ලන්ට. මේ හැම තැනම ඔක්සයිඩ් එක බැඳලා තියෙනවා. කොපර් ඔක්සයිඩ්. ඒ වගේම ලුණු බැඳෙනවා කියලා මේකට සාමාන්‍ය විවහාරය කියනවා. මේ සාමාන්‍ය විවහාරයේ ලුණු බැඳෙනවා කියලා කියනවා මේ බැටරි එක වටේට. ඒ වගේ වෙලා තියෙනවා දැන් මෙතන. අපිට මේ ටර්මිනල් එකත් අපි ඊළඟ එක හයි කරන්න කලින් ටර්මිනල් එක ටිකක් සුද්ධ කරගන්න සිද්ධ වෙනවා. හරි. දැන් බැටරි එක සම්පූර්ණයෙන් අපේ සර්කිට් එකෙන් ඩිස්කනෙක්ට් කරලා ඉවරයි. මේ බැටරි එක එළියට ගමු. එළියට ගන්න කලින් මට අල්ලගන්න තැනක් ලෑස්ති කරගන්න වෙනවා. මොකද මේ බැටරි එක හැම තැනම මේ පේනවනේ. හැම තැනම ඇසිඩ් එකෙන් සවුත් වෙලා තියෙන මේ බැටරි එක. මෙහෙම එබුවමත් ඇසිඩ් එළියට පයින් සයිස් එකක් තියෙනවා. රයිට් අපි මේ විදිහට එළියට ගමු බැටරි එක. රයිට්. බැටරි එක ඉතින් තියාගමු. මුලින්ම පේනවා මේ ඇතුළත් බැටරි වතුර එහෙම නැත්නම් බැටරි ඇසිඩ් එක හින්දා පොඩ්ඩක් ඇතුළත් මේවා වෙලා තියෙන්නේ. මම ටක් ගාලා මේ ටික සුද්ධ කරගන්නවා. හරි මම දැන් මේ ටර්මිනල් එක යම් තාක් දුරකට සුද්ධ කරගත්තා. මේක තව සුද්ධ කරන්න ඕනේ. වීඩියෝ එක පරක්කු වෙනින්ද මම මේක ඔයගොල්ලන්ට සම්බන්ධ කරලා පෙන්නන්නම්. මම වැලිකඩ දාසියකින් මේක සුද්ධ කරගත්තා. ඊට පස්සේ WD-40 පාවිච්චි කරලා සුද්ධ කරගත්තා. බොහෝ දුරට සුද්ධ වෙලා තියෙන්නේ. අපි වීඩියෝ ඉස්සරහට යන් අපි මොනවද දැන් කරන්න ඕනේ කියලා. ඊට කලින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් දැන් අපි ගලවපු බැටරි එක කොයිතරම් වෝල්ටේජ් එකක් අපිට පෙන්නනවද කියලා. ඉන්දිය අපිට වෝල් මීටර් එක පාවිච්චි කරලා වෝල්ට් 13ක් පෙන්නනවා. මේක ඇත්තටම ඕවර්ලෝඩ් වෙලා තියෙන මේ බැටරි එක. මෙහෙම ඕවර්ලෝඩ් වුණාම මේ බැටරි එක ඉබ්බන්ට පවර් ඩ්‍රේන් වෙනවා. මෙතන ඇත්තටම මේ වෝල්ට් 13ක් පෙන්නනවනේ. මේක ලොකු වෙලාවක් 13 හිටින්නේ නැහැ අපි පාවිච්චි ගන්න ගත්තොත්. ඒ හින්දා මේක ඕවර්ලෝඩ් වෙච්ච බැටරි එක. මේ විදිහට ඉබ්බම වෝල්ට් 12ක් තමයි පෙන්නන්නේ. සාමාන්‍ය වෝල්ට් 12 තමයි ගන්න. ඉතින් මේ බැටරි වල ගහලා තියෙන්නේ වෝල්ට් 12 ඇම්පියර් 7යි. ඒ ප්‍රමාණය තමයි මේවට සාමාන්‍යයෙන් පාවිච්චි වෙන්නේ. ඉතින් මේ ගන්න තියෙනවා. මේ බැටරි එක හොඳයි. දැන් බලමු මේ බැටරි එක කොහොමද මේකට සම්බන්ධ කරගන්නේ කියලා. මෙතන තිබ්බ ටර්මිනල් කවර්ස් දෙක මම අයින් කරගත්තා. ටර්මිනල් කවර්ස් දෙක අරගෙන අයින් කරලා මේ බැටරි එක ගත්තාම මේක පේනවා. මේක පාසා UPS එකට ඔරිජිනල් බැටරි එක. මේක PROLINK බැටරි එකක්. මේක මම වෙනම ෂොප් එකෙන් ගත්ත බැටරි එකක්. මේක ආෆ්ටර් මාකට් බැටරි එකක්. අපි දැන් ඒ අපේ අලුත් බැටරි එක මේකට සම්බන්ධ කරගමු. කලින් විදිහටම මේ විදිහටම අතුට බැටරි එක දාගන්න.
හරි ඉතින් අපි මේ විදිහට UPS බැටරි එක මාරු කරගත්තා. හිතුවට වඩා ප්‍රශ්න වලට මුහුණ දෙන්න උනා. ඒකින්දා ඕගොල්ලොත් මේ දේවල් දැනගෙන ඕගොල්ලොත් UPS බැටරි එක මාරු කරන්න යද්දී මම කිව්වා වගේ අඩුවක් ඒ දේවල් තියාගෙන ඉන්න අමතර රෙදි කෑල්ල මේ ඇසිඩ් එක පිහදාන්න ඒ වගේ දේවල් හදිසියව සිද්ධ වුණොත් ඒ දේවල් ළඟ තියාගත්තාම මේ දේ කරගන්න ලේසි. මං හිතනවා ඔයගොල්ලෝ මේකෙන් ඉගෙන ගත්තා කියලා කොහොමද UPS බැටරි එක මාරු කරන්න කියලා. ඒ වගේම මම මීට අමතරව මේ වගේ තවත් ගොඩක් වීඩියෝ කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ channel එකට ගිහිල්ලා මේ වීඩියෝස් බලන්න. ලබන සතියේ මේ වගේම අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.